Hi guys, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න දැන් තමයි මේ ගක්කෝ ඉවරලා මේ යනවා බයිසිකලේ පොඩ්ඩක් හදාගන්න. මේ ඊයේ ව්ලොග් එකක් කරන්න යන්න හදනකොටම මේ බයිසිකලේ පැච් එක ගියා. කොහෙන් කොහොමද කියන්නේ ඉතුරු කරන්න බැලුවා කොහෙන් හරි මේ වියදම් වෙන වැඩක් තමයි වෙන්නේ. දැන් යනවා බයිසිකලේ හදාගන්න තැනට අපි ගිහිල්ලා බලමු. එතන මොකද වෙන්නේ කියලා. දැන් මේ බයිසිකල් හදන තැනට ගිහිල්ලා බයිසිකලේ එතනින් තියලා හෙට ගන්නම් කියලා ආවා. මේ බයිසිකලය සාමාන්‍යයෙන් ටයර් පැංච් එක දාන්න යෙන් 1500ක් වගේ යනවා. මෙයාලා එතකන් අපිට පදින්න, ඒ කියන්නේ ඒ බයිසිකලේ හදලා ඉවර වෙනකන් අපිට පදින්න බයිසිකලයක් කියලා දෙනවා. දැන් මට මේ බයිසිකලයක් දෙන්න. ඉතින් ආයෙ හෙට ගිහිල්ලා ගාන පේ කරලා ඉතින් ගන්න තියෙනවා. අපි මුලින්ම යමු මේ පාටිට ගිහිල්ලා බෑග් එකම තියලා කොහේ හරි ඇවිදින්න යමු. එහෙනම් ගෙදර ගිහිල්ලා ඇඳුම මාරු කරගෙන සෙට් වෙමු. එහෙනම් මේ ගෙදර ඇවිල්ලා ඇඳුම මාරු කරගෙන ඔක්කොම කරගන්නකොට ආයෙ වහින්න පටන් ගත්තා. නේ කමක් නෑ දැන් අපි මොනා කරන්නද දැන්? යන් ගම්බත්තේ. මං දැන් යන්න හිතාගත්තේ ඉසාන් වැඩ කරන තැන ලක්වීප එකට. මේ එතන හැමෝම මේ හැම කෑමක් තියෙනවා. මොකද්ද ලබන නම මතක නෑ මට එහෙම කිව්වා මේ ඒක අද කාලා බලන්න කියලා හිතුණා. අපි එතන ගිහින් සෙට් වෙමු. අර ඉසාන් වැඩ කරන තැනට යන්න ළඟම තියෙද්දි මේ මොකද්ද වන්ද මෙයාලා කරනව තේරෙන්නේ නෑ මට මොකක් හරි සංස්කෘතික දෙයක්. එයාලගේ ආගමට අනුව මොන හරි දෙයක් වෙන්න ඇති. ඔයාලට පේනවද ඈත තියෙන්නේ හකොදතේ යම කන්ද. වැස්ස දවස් වලට එහෙම මාරම ලස්සනයි. මං දැන් බයිසිකලේ පාර්කින් එකකින් නවත්තලා මේ ෂොප් එකට යන්න හදන්නේ. ඔතන මේ තව මීටර් 100ක් විතර දුර තියෙනවා. ඒ ටික වයින් යනවා නැත්තම් එතන කඩේ ගාව මේ බයිසිකල් දාන්න තැන. はい、こちらになりました。こちらにこちらでチェックです。 අර ඉන්නේ ඩයල් එක. ちょっとすいません。ねこのチーズカツ。チーズカツね。はい。はい、お召し上がりチーズカツ丼お願いします。はい、お会計させていただきます。ありがとうございます。 අපේ කෑම එක ආවා මේ මේක තමයි කෑම එක ඉතින්. මේ තියෙන්නේ. මොකද්ද මේකට කියන්නේ ටස්සු දුන්ද මොකද්ද මන්ද මගුලක් කියනවා නම මන් දන්නේ නැහැ හරියටම කියන්න. කොහොම හරි මේ ගාන වෙන්නේ 890ක් වගේ. රස පාටයි කාලා බලමු. 这个系的一个我觉得大概试一下。我们来到它的饭店。 Two people, one people, okay. Two one, okay. はい、じゃあ、オーダーオーダー。オーダーオーダー。你们坐下来。はい。 ඔයාලට පේනවද මේ මේකේ හොඳට මේ චීස් එහෙම ඇඩ් වෙලා තියෙනවා. චීස් තියෙනවා, චිකන් තියෙනවා, බිත්තර තියෙනවා. මෙතන දැන් මේ මං අර ඔතන ඉන්න හැමෝම දැන් ඉතින් ඔතන හැන්දෙන් නෙමෙයි කන්නේ, හසි වලින් කන හින්දා මාත් ඉතින් හැන්ද පැත්තකින් තියලා හසි දෙක ගත්තා කන්න. අර පැත්තකින් ඉන්න ජප්පෙකුත් බලා ඉන්නවා දැන් මං මොකද කරන්නේ කියලා. 可以看东。对。කොහොම හරි දැන් ඉතින් හසීදයත් අරගෙන කන්න පටන් ගත්තා මේ. හසීදෙන් ඒ තියෙන ජපන් හාල් එක මේ මට නම් කන්න බෑ හසීදෙන්. කොහොමත් මට හසීද එක පාවිච්චි කරන්න මං කැමති නෑ. මේ කැමති නෑ නෙමෙයි පාවිච්චි කරන්න මට බෑ මේ නූඩ්ල්ස් විතරයි කන්න පුළුවන් මට නම්. කොහොම හරි පුළුවන් තරමට ටිකක් කාලා මේ කට්ටියට පේන්න. පස්සේ ආයෙ හැන්දම ගත්තා. 有些是比一般的汉堡更大。හරියට ලයින් එක එළියට ආවා. තියෙන කෑවා. සුපිරි සිරාට සුපිරි මේ 800 ගාණක්ද 900 ගාණක්ද ඔය දෙන මේ පාඩු නෑ සිරාටම. බඩ වෙන කන්නත් දුන්නා. ඉතුරුත් වුණා. දැන් මේ කාලේ ඉවරලා එහෙම ආවා. මෙතන මෙහා පැත්තේ තියෙන සිගරට් බොන තැන. ඔයාලා ලකි පෙර එකේ තියෙන්නේ මේ හකොද තේ වල විතරයි. ඒ කියන්නේ එහෙම විතරයි තියෙන්නේ ලකි පෙර එක. ආපු වෙලාවක හකොද තේ නෑ try කරලා බලන්න මේක ඇත්තටම මේ කෑම මාරම රහයි. වැස්ස දවස් වලට පවා මේක මාරම බිසි මේ පාරවල් පාරවල් කෝලින් පවා ඉන්නවා මේ කට්ටිය වැස්සේ කුඩ කියලා ඒක. කෑම රස නිසා. මම අද try කරපු කෑමේ ගොඩක් කට්ටිය මේ කන්න කැමති කෑම. ඉරාට මාරම රහයි මේ ඉතුරුත් වුණා මං කාපු එක. තමන් ආස වුණා මේ වැස්ස වෙලාවක එහෙම සිගරට් එකක් ගන්නවා කියන්නේ සම්පූර්ණ ෆීලිං නෑ. ඇවිල්ලා බලන්න. ජපානයේ ඇත්තටම මාර නිදහස් රටක්. අපි දැන් වහින්න කලින් ගෙදර යමු ඉක්මනට. ආයෙ වෙන කොහෙවත් යන්න වෙලත් නෑ මේ වෙලා තියෙනවා. වහින හින්දා බෑ. තව ටිකකින් වැස්ස ආයෙ ඇල්ලුවොත් තෙමෙනවා ආයෙ පොරුව. කුඩේ තිබ්බට හරියන්නේ නෑ කුඩේ කියලා බයිසිකලේ යන්නත් බෑ මේ පොලිසියෙන් අල්ලන නිසා. ඒ හින්දා පස්සේ දවසක ආයෙ ව්ලොග් එකෙන් සෙට් වෙමු. අද නිකන් පොඩි ව්ලොග් එකක් ගෙනාවේ. අපි දැන් යන් ගෙදර. වහින හින්දා මේ මං ඉක්මනට ගෙදරම ආවා. ක්ෂණික ඇදලා. මේ ආයෙ වහින්න ගත්ත වෙලාවට ආයේ. එහෙනම් ආයෙ වෙන දවසක ව්ලොග් එකකින් සෙට් වෙමු. අද වීඩියෝ එකක් ගෙන්නන්නම්. අද මේ නිවාඩු දවසේ මේ ව්ලොග් එකක් දාන්න කියලා නිකන් ව්ලොග් එකක් දෙන්න. වහින හින්දා මොකුත් කරගන්න බැරි වුණා. අපි ආයෙ වෙන දවසක ව්ලොග් එකකින් සෙට් වෙමු. බයි.